guys අපි ඉන්නේ shopping mall එක. මේ shopping mall එක තියෙන්නේ ජටි නම්බර් 1 එකෙන් හැදලා එන්න තියෙන්නේ. මේ කිට්ටුවම තියෙන shopping mall එක. මම මේ පෙන්නන්නම්. තියෙන බඩු වර්ග එහෙම මේකේ. body lotion 21 cream HKdecoration මාලේ සල්ලි වලින් body lotion Nivea Nivea mask එක body lotion full control මේක 85යි 650 ml 20 එකක් මේක 85යි වෙන්නේ මාළේ සල්ලි වලින් 650 ml මේ මෙතන තියෙනවා මොනවද body spray තියෙනවා මේවා 80යි මේවා මාළේ සල්ලි වලින් 42යි ඔක්කොම බොඩි ස්ප්‍රේ තියෙන්නේ ඒක පාරේ තියෙනවා price කොහොමද කියන්නේ මේක 590යි ඔක් ගහලා බලන්න ඒක හොඳයි නේ හා ඒක ගමු නේද මේක price එක කියලා මේ perfume ඔක්කොම 330යි නේ මේක තියෙන්නේ මෙතන section එකේම තියෙන perfume ඔක්කොම ඔන්න මේවා පාට එක ඉතින් branded තියෙනවා හැම එකම ඉතින් ලොකු ගණන් නැති ඒවත් තියෙනවා සාමාන්‍ය ගණන් ඒවත් තියෙනවා 70යි මෙන්න දින එක මේවා අරබික් perfume ඒක මෙහි සල්ලි වලින් 505ක් වගේ Hitachi 13750යි
මේ shopping mall එකේ හැම දෙයක්ම වගේ තියෙනවා. fridge තියෙනවා, TV තියෙනවා. සාමාන්‍ය ලංකාවට වඩා නම් ඉතින් මෙහෙම ගණන් අඩුයි. මම මේකම oven oven එකක් ඔයාලට මම පෙන්නන්නකෝ oven එක මේ මයික්‍රෝ oven සාමාන්‍ය ලංකාවේ වැඩියෙන්ම පාවිච්චි වෙන දේවල් නේ ගණන් කොහොමද කියලා මේ Hitachi එක තියෙන මේක 4260යි Samsung මේක තියෙන බර්නර් මේක මොඩල් එක ඇවිල්ලා Fiesta 1965 washing machine තියෙනවා හැමදේම තියෙනවා guys අපි දැන් ඉන්නේ මේක චාන්දිනි මගුල්කනේ ඇරලාද මිල් ඒක තමයි අරින්න ඕනේ නේ මොකද කරන්නේ අගෝර එකක් තියෙනවා අතනනේ යන්න මොකද කරන්නේ අර පැත්තට පස්සේ එමුද මෙහෙට ඈ ඈ guys වහිනවා මාලෙට මේ සිටි එකට 4ට විතර ගියා දැන් වෙලාව රැණුවේ 3යි වෙලාව වැස්සකට සෙට් වෙනවා බඩු ගන්න ඇවිල්ලා කොහම හරි තව බඩු ටිකක් ගන්න තියෙනවා මේ ගිහලා බලමු ටැක්සි හොඳ වැස්ස ටිකක් කියලා එනවා මෙහෙට වයින්කොට ඉන්න තැනක්වත් නැහැ. ඉතින් හැම කඩයක්ම අර අපේ වගේ ඉස්සරහට නිකන් අගුව වගේ දාලා මොකුත් නැහැ. තනි බිල්ඩින් තියෙන්නේ. ආයේ පාරේ ගියොත් එහෙම සම්පූර්ණයෙන්ම තෙමෙනවා ඉතින්. එහෙම තමයි මෙහෙට වයින්කොට. සිටි එකේ වැඩි ඉඩක් නැහැ. මේකේ ෂොප් එකේ ගොඩක් තියෙනවා. shoes, slippers, ගෑනු කට්ටියගේ ගොඩක් තියෙන items. ගණන් වෙන්නේ මේ මාලේ සල්ලි වලින් 365ක් ඒ වගේ 300ත් 500ත් අතර ගණන් වලට වගේ තමයි මේ ෂොප් වල shoes හැම වර්ගයක්ම තියෙනවා slipper තියෙනවා පොඩි එතකොට පිරිමි කට්ටියගේ items bags රුපියල් 500ට වගේ මාලේ සල්ලි වලින් bags තියෙනවා pass. I will buy this one, no? Yeah. Okay. And what's ये knife चाहिए. मैंने में शॉप पे का में इलेक्ट्रिक आइटम में ये टॉर्च सेट का you know 10 ICI होता है बैलून ताऊ भी आती है भाई घूमते से आता मित्र चलन तो लागे लगा पर साथ हम जाए I see a blender How much is this one? This one 590. Sanford. मेरा होता है ये? Okay, give. This one warranty have? No, only check. Only check. This, what about others? Other have any?
wireless ना Wireless. oh. Charger this one. like full set check another one This type. Nice. other part have Yes. Okay, check कर सकते तुम सब्जी ये मरनो आगे सुलित बनना ඔන්න guys අද අපි බඩු ගන්න ඇවිල්ලා ඉන්නේ විල්සයි මායි වැස්ස තව වෙලා ඉන්නේ මාලදීපේ කියන්නේ උඩ මොකුත් නැහැ දැන් අපි යනවා කන්න මේ බඩු ටිකක් ගත්තා ඉතින් පුළුවන් විදියට කඩවල වල බලලා ගණන් එහෙම පෙන්නනවා සමහර ඉතින් කඩවල වල ලොකුවට පෙන්නන්නත් බෑ ඉතින් අද වැස්ස දවසක් වැකේෂන් යනවා කියන්නේ ඉතින් අනිවාර්යයෙන්ම හැමෝම දන්නවා ඉතින් රට වැඩ කරන කට්ටිය ඉතින් මේ ගෙදර යනකොට ඉතින් පොඩ්ඩක් මොනවා හරි ගන්න විසිට් එකක් ඇවිල්ලා එහෙමනේ ඉතින් දැන් අපි යනවා කන්න ඇවිල්ලින්නේ කන්න දැන් අපි දැන් වෙලාව 4:45 දැන් තමයි දවල්ට කන්නේ ඔන්න දැන් කන්න යන්නේ කන්න ඔන්න ගයිස් මේ මචං එකේ රයිස් එක මෙන්න මේක තමයි perfume shop එක මේක කියන්නේ මජිදු මගුල් මේක ඔක්කොම තියෙන branded perfume අපි අතට ගිහලා බලමු මේව තමයි තියෙන්නේ perfume මේ shop එක තියෙන්නේ city එකේම මජිදු මගු එකේ මේක මාලේ සල්ලි වලින් රුපියල් 2440ක් වගේ. එතකොට මේවා 2000ක් වගේ මාලේ සල්ලි වලින්. මේ සෙට් එකම ඔක්කොම branded women section එක. price එක මේ වගේ 2400 ගානක්